ආයුබෝවන් පරීක්ෂකයන්, අද අපි ඔබ වෙත ඉතා සංවේදී සහ කනගාටුදායක පුවතක් රැගෙන පැමිණීම. ශ්‍රී ලංකාවේ හදවත ස්පර්ශ කළේ සුන්දර හඬක් අද සදහටම නිහඬ වී ඇති. ශ්‍රී ලංකාවේ අද විශිෂ්ට ගායිකාවක් පමණක් නොවේ, සංගීත ඉතිහාසයේ සුදු මතකයේ රැඳෙන අගන කලා ශිල්පිනියක්ද අහිමි කරගෙන ඇති. වැඩි විස්තර සඳහා අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ඔබන්න. එවිට ඉදිරියේදී අපි පළ කරන සියලුම වැදගත් සහ නවතම වීඩියෝ ඔබට පහසුවෙන් නැරඹිය හැකිය. පරීක්ෂකයන්, ප්‍රසිද්ධ ශ්‍රී ලාංකික ගායිකාව මාරියා ගුණතිලක Maria L. Goonetilleke අද අපි අතර නැත. ඇයගේ අභාවය පිළිබඳ පුවත් සමග රට පුරා මෙන්ම ලොව පුරා සිටින ඇයගේ රසිකයන් දැඩි ශෝකයට පත්ව සිටිති. ඇය සිය ජීවිතයම සංගීතයට කැප කළ අතර ඇයගේ අමරණීය ගීත සිදුකාලිකවම රැසක් හදවත් තුළ ජීවත් වනු ඇති. ඇයගේ අභාවය වෙනුවෙන් කලාකරුවන්, සමාජ කාර්යකරන් සහ රසිකයන් රැසක් සිය ශෝකය පළ කරමින් ඇයට ගෞරව පුද කරති. සමාජ මාධ්‍ය ඔස්සේද ඇයගේ සංගීත මෙහෙවරට විශාල ගෞරවයක් පුද කරමින් පණිවිඩ රැසක් පළවමින් පවතී. ශුර ලෝකයේ සංගීතයට ඇය කළ සේවය සුදු මතකයේ රැඳෙනු ඇති. අවසන් වශයෙන් ඇයගේ පවුලේ සියලු දෙනාටත් ආදරණීයන්ටත් අපගේ ගැඹුරු ශෝකය සහ සමගිය පළ කිරීම. ඔබත් ඇයට ගෞරවය පුද කිරීමට කැමති නම් ඔබගේ අදහස් කමෙන්ට් කරන්න, වීඩියෝ ලයික් කර ෂෙයාර් කරන්න. ස්තුතියි.